අයිබෝන් ඔයාට මතක ඇති 2020 Samsung සමාගමේ 45,000ට වඩා අඩුවෙන් ගන්න පුළුවන් වෙන හොඳම ඩිවයිස් එක තමයි Samsung Galaxy M21 ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේක ලංකාවේ ගොඩම ජනප්‍රිය වුණා මොකද හොඳම ස්පෙක්ස් එහෙම නැත්නම් ගෙවන මුදලට ඕවරෝල් හොඳම ස්පෙක්ස් තමයි අපිට මේ Samsung Galaxy M21 ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණේ. කොහොම වුණත් මේ අවුරුද්දේ එහෙම නැත්නම් 2021 අවුරුද්දේ මෙන්න මෙයාලගේ ඒ Samsung Galaxy M20 series එක මෙන්න මේ M22 ස්මාර්ට්ෆෝන් එක ලංකාවට රිලීස් කරලා තිනවා. ඉතින් මෙන්න මේක රුපියල් 55,000ට වඩා අඩුවෙන් එහෙම නැත්නම් රුපියල් 50,000 රුපියල් 55,000 අතර ප්‍රයිස් රේන්ජ් එකේ ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ Samsung Galaxy M22 ස්මාර්ට්ෆෝන් එක. ඉතින් අද අපි කතා කරමු මෙන්න මේ Samsung Galaxy M22 ස්මාර්ට්ෆෝන් එක M21 එකත් එක්ක සාපේක්ෂව බලද්දී හොඳද? ඒ වගේම මේකේ තියෙන ස්පෙක්ස් කොහොමද සහ මේක ඇත්තටම ගෙවන මුදලට වටිනවද කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හොඳයි මම මේකේ අන්බොක්සින් එකක් අරන් ඉන්නේ නැහැ මොකද Samsung ලගේ බජට් ලෙවල් එකේ නැත්තම් මිඩ් රේන්ජ් එකේ තියෙන ස්මාර්ට්ෆෝන්ස් මේ වෙනකොට අන්බොක්ස් එකක් අරන් ඇවිල්ලා తీරුමක් නැහැ මොකද අපිට බොක්ස් එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ පේපර් වර්ක්ස් ටිකක් ඒ වගේම charger එකක් USB type C cable එකක් විතරයි. ඉතින් ඒ නිසා මම හිතුවා මෙන්න මේකේ අන්බොක්ස් පාර්ට් එක නැතුව මේකේ ඩිසයින් එකෙන් පටන් ගන්න මේ ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. ඉතින් මේක කලර්ස් කිහිපයක් ලංකාවේ ලැබී ගන්න පුළුවන් නමුත් මේකේ මට බලා ගන්න පුළුවන් වෙන්නේ black color එක. ඉතින් මේකේ ඩිසයින් එක ගැන කතා කරනකොට මේ වෙනකොට Samsung ලගේ හැම ෆෝන් එකකම තියෙන ඩිසයින් එක තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඩිසයින් එක ගැන නම් ලොකු අප්ඩේට් එකක් අපිට මෙන්න මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ හරියටම Samsung ලගේ M12 ස්මාර්ට්ෆෝන් එකත් එක්ක 99%ක්ම මැච් වෙන විදිහට තමයි මේකේ ඩිසයින් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම උඩින්ම අපිට quad camera setup එකක් එක්ක LED flash light එක බලා ගන්න පුළුවන් සහ මේකේ බරත් ගොඩක්ම අඩුවට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. මොකද මේකේ බර වෙන්නේ ග්‍රෑම් 186ක වගේ බරක්. ඉතින් සාමාන්‍ය ඇවරේජ් මට්ටමේ බරක් තමයි මෙන්න මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අතේ තියාගෙන ඉන්නකොට ලොකු බරක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට දැනෙන්නේ නැහැ. ඒක වුණත් මේකේ බටන් and port ගැන කතා කරොත් දකුණු පැත්තේ volume rocker එකයි වගේ power key එක තියෙනවා. ඉතින් මෙන්න මේ fingerprint එක ගොඩක්ම හොඳ මට්ටමේ speed අපිට run වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඉක්මනින්ම මෙන්න මේ fingerprint එක unlock වෙනවා. ඉතින් මෙයාලගේ mid range එකේ තියෙන ස්මාර්ට්ෆෝන් වල under display fingerprint එකත් එක්ක සාපේක්ෂව බලද්දී ගොඩක්ම speed එකෙන් මේ fingerprint එක unlock වෙනවා. ඒ වගේම මෙයාට අද පැත්තේ 3.5mm audio port එක, main microphone එක, USB type C port එක සහ speaker එක බලා ගන්න පුළුවන් වෙනවා. මේක mono speaker එකක්. ඒ වගේම වම් අත පැත්තේ අපිට dedicated slot එකක් තියෙනවා. මේකට nano sim දෙකක්. ඒ වගේම micro SD card එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන් වගේම උඩ අත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා secondary noise cancellation microphone එක. ඉතින් කොහොමනම් මේක ගොඩක් හොඳ build එකක් තියෙනවා. ඉතින් මේක matte finish එකක් නිසා මේකේ fingerprint ඒ වගේම dust එක එහෙම ඉක්මනින් මැලෙන්නේ නැහැ. නමුත් මේකේ පූර්ණම නිර්මාණය කරලා තියෙන්නේ plastic වලින් සහ frame එකත් plastic. ඉතින් ඒ නිසා මේකේ build quality එක ගැන ලොකුවටම වරදි කියන්නේ නැහැ. නමුත් 50000ක device එකක් නිසා මෙයාලට පොඩ්ඩක් design එක පැත්තෙන් පොඩි අප්ග්‍රේඩ් එකක් දෙන්න තිබ්බා. මොකද මේ වෙනකොට තියෙන හැම ඩිසයින් එකක්ම එහෙම නැත්නම් මෙයාලගේ mid range එකේ budget එකේ තියෙන හැම ඩිසයින් එකක්ම මෙන්න මේ ඩිසයින් එකෙම තියෙන හින්දා. ඉතින් මම මේ වීඩියෝ එක මුලින්ම කිව්වනේ Samsung Galaxy M21 ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක අපිට Full HD Plus Super AMOLED ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන් වුණා කියලා. නමුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අංගල් 6.4ක HD Plus 90Hz refresh rate එකක් තියෙන Super AMOLED display එකක්. මේක Infinity U display එකක් විදිහට තමයි මෙයාලා හඳුන්වන්නේ. කොහොම වුණත් මම ඇත්තටම සතුටු වෙන්නේ නැහැ මෙන්න මේක රුපියල් 50000ක device එකක් නිසා මේකට HD Plus panel එකක් දාපු එක ගැන. නමුත් මෙයාලා තිබ්බා මෙන්න මේකට Full HD Plus panel එකක් දෙන්න. මොකද Full HD Plus panel එකක් දීලා තිබ්බනම් මේකේ quality එක නැත්තම් මේකේ front color quality එක ඒ වගේම display එකේ detail quality එක ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා Full HD Plus panel එකේ. නමුත් මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ HD Plus panel එකක්. ඉතින් කොහොම වුණත් මේක Super AMOLED panel එකක් නිසා ගොඩක් හොඳ මට්ටමේ saturated colors ඒ වගේම viewing angles පවා ගොඩක් හොඳට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගැන නම් කියන දෙයක් නෑ. Super AMOLED panel වල colors ගැන නම් ඇත්තටම තරකයක් නෑ. ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. නමුත් මේක Full HD වුණා නම් තමයි ගොඩක් හොඳයි කියලා කියන්න වෙන්නේ. ඉතින් ඒ නිසා මේක HD Plus panel එකක් නිසා 274ක PPI pixel density එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම විශේෂම දේ තමයි මේකේ තියෙන 90Hz refresh rate එක. ඉතින් ඔයාලට පුළුවන් මේක 60Hz සහ 90Hz වලින් පාවිච්චි කරන්න. නමුත් 90Hz දැම්මම මේකේ software එකේ smoothness එක නැත්නම් මේක OS එකේ smoothness එක මාරම quality එක වැඩ කරනවා. ගොඩක් ඉක්මනින්ම එහෙම නැත්නම් මේකේ animation පවා ගොඩක්ම ඉක්මනින් run වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ brightness level එක ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 600 nits වගේ brightness level එකක්. ඉතින් මේක ගොඩක් හොඳ අගයක්. ඉතින් ඒ නිසා ඕනම අවුවක මෙන්න මේ brightness level එක නැත්නම් මේ ස්මාර්ට්ෆෝන් එක outdoor visibility වුණා පාවිච්චි කරන්න පුළුවන් කියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා Super AMOLED panel එකක් නිසා ගොඩක් හොඳ මට්ටමේ outdoor user experience එක මෙන්න මේ display
එකකින් ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඩිස්ප්ලේ එක අතින් මේක full HD වුණා නම් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. නමුත් අවාසනාවට මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ HD+ panel එක. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ OS එක එහෙම නැත්නම් මේකේ තියෙන Android version එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Android 11 version එක. ඒ වගේම Samsung ලගේ One UI 3.1 version එකක් මේකේ තියෙන නිසා ගොඩක්ම හොඳ මට්ටමේ software experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක වට versions දෙකක් මම දන්න විදිහට මිලදී ගන්න පුළුවන්. එකක් 4GB version එක සහ අනිත් එක 6GB version එක. ඉතින් මගේ ළඟ තියෙන මේක 6GB RAM එකක් එක්ක 128GB internal storage එකක් එක්ක තියෙන version එක. ඉතින් ඒ නිසා මේකේ multitasking වගේ දේවල් ගොඩක් හොඳට වැඩ කරනවා. මේකේ RAM එක ගොඩක් හොඳ මට්ටමක තියෙන හින්දා. ඉතින් මේකේ chipset එක ගැන කතා කරොත් අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ MediaTek Helio G80 කියන chipset එක. ඉතින් මම ඇත්තටම දන්නේ නැහැ මේ chipset එක මොකද මෙයාලගේ මේ හැම ස්මාර්ට්ෆෝන් එක ලබා දෙන්නේ කියලා. මොකද මම දන්න විදියට Samsung Galaxy A22 ඒ වගේම A32 ඒ වගේම M32 සහ මෙන්න මේ M22 ස්මාර්ට්ෆෝන් එකටත් අපිට මේ Helio J80 processor එක බලා ගන්න පුළුවන්. උනත් මෙන්න මේ chipset එක ටිකක් රුපියල් 35000ටත් මේ වෙනකොට මිලදී ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් තිබ්බත් මේක ගොඩක් හොඳ මට්ටමේ mid range chipset එකක්. ඉතින් මේක ගොඩක් හොඳ මට්ටමේ benchmark result එකකුත් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ benchmark result එකකුත් මේකේ තියෙනවා. ඒ වගේම Mali G52 කියන GPU එක තියෙන නිසා ගොඩක්ම හොඳ මට්ටමේ games එහෙම නැත්නම් ඔයා PUBG වගේ play කරගන්න ඕන නම් ඔයාලට SD graphic එකේ high frame rate එකකින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට PUBG උනත් play කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මතකයි තියෙන Samsung Galaxy M21 ස්මාර්ට්ෆෝන් එකේ main highlight point එක තමයි යාගේ තිබෙන battery එක. එහෙම නැත්නම් 6000 mAh battery එක තමයි යාගේ තිබෙන main highlight එක. ඉතින් කොහොමද මෙන්න මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 5000 mAh battery එකක්. ඉතින් ඒක පොඩ්ඩක් downgrade එකක් කරලා තියෙනවා. ඉතින් මම දන්නේ නැහැ ඒක පොඩ්ඩක් downgrade එකක් කරලා තියන්නේ ඇයි කියලා. කොහොමද මේක අපිට 5000 mAh battery එක තියෙන නිසා කිසි ප්‍රශ්නයක් නැතුව දවසක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. Super AMOLED panel එකක් තියෙනවා හින්දා. ඒ වගේම සතුටු වෙන්න ඕන ප්‍රධානම දේ තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට 25 watt fast charge support කරනවා. ඉතින් ඒ නිසා මේක 25 watt තියෙන හින්දා ගොඩක්ම ස්පීඩ් එකකින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක charge කරගන්න පුළුවන්. ආසන්න වශයෙන් පැයකමාරක් ඇතුළත මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක full charge කරගැනීමේ හැකියාවක් මෙන්න මේ 25 watt fast charger පාවිච්චි කරොත් ඔයාලට charge කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක සතුටු වෙච්ච දේ තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා එක. මොකද මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා quad camera setup එකක්. ඉතින් මෙන්න මේ quad camera setup එකේ 48 megapixel f2.0 aperture එකක් තියෙන wide lens එකක්. ඒ වගේම 8 megapixel f2.2 aperture එකක් තියෙන ultra wide lens එකක්. ඒ වගේම 2 megapixel macro lens එකක් වගේම තමයි 2 megapixel depth sensor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 13 megapixel f2.2 aperture එකක් තියෙන selfie කැමරාවකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම මේකේ selfie කැමරාව ගැන කතා කරොත් ගොඩක්ම හොඳ මට්ටමේ natural color එකක්. එහෙම නැත්නම් අපි අර colors loop වල දෙන්නේ නැති ගොඩක් හොඳ color එකක් එක්ක මේකේ selfie photos capture කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ main කැමරාවෙන් ගන්න photos ගොඩක්ම හොඳ මට්ටමේ sharp detail ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ dynamic range එකක් තියෙනවා. මෙන්න මේ price එකත් එක්ක සාපේක්ෂව ගොඩක් හොඳ මට්ටමේ කැමරා එකක් තියෙනවා. ඒ වගේම ultra wide කැමරාවෙත් ගොඩක් හොඳ area එකක් cover කරනවා. ඒ වගේම ගොඩක්ම හොඳ මට්ටමේ dynamic range එකක් මේකේ ultra wide lens එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම macro කැමරාව ගැන නම් ලොකුවටම අපිට බලා ගන්න දෙයක් නෑ. මොකද detail හැම ටිකක් loss වෙලා තමයි තියෙන්නේ. නමුත් normal වැඩක් ගන්න පුළුවන් හොඳ macro කැමරාවකුත් මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් කොහොමද ලොකු වරදක් කියන්නේ නැති ගොඩක්ම හොඳ මට්ටමේ average මට්ටමේ තියෙන කැමරා එකක් තමයි මේ M22 ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔන්නෝටික තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක. මේ නැත්තම් Samsung Galaxy M22 ස්මාර්ට්ෆෝන් එක අපිට ප්‍රධාන වශයෙන්ම කතා කරන්න තියෙන දේවල්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මම අර කලින් කිව්වා වගේ රුපියල් 55000ට වඩා අඩුවෙන් ඔයාලට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාත් දන්නවා ඉතින් M21 ස්මාර්ට්ෆෝන් එක ලංකාවේ අවසාන මොහොතේ අපිට රුපියල් 35000ට 36000ට මිලදී ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා ඔයාම තීරණය කරන්න මේක Samsung Galaxy M21 එකත් එක්ක බැලුවම අප්ඩේට් එකක්ද එහෙම නැත්නම් ඩවුන්ග්‍රේඩ් එකක්ද කියලා ඔයාම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙතින් තියෙන bell icon එක click කරන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ළඟට notification එකක් ගෙන ගන්න පුළුවන්. ඒ වගේම follow කරන්න අපි Instagram එකේ Facebook එකේ. ඉතින් මේ වීඩියෝ බැලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.